උණුසුම් පුවත් ලදසනින් ගෙනෙන වගතුග YouTube කැලණේට ඔබව සාදරයෙන් පිළිගන්නවා. මෙන්න දැන් ලැබුණු තවත් උණුසුම් පුවතක්. මේ වන විට අහඹු PCR පරීක්ෂණ නවත්වන්නයි උපදෙස් ලැබී ඇතැයි මහජන සෞඛ්‍ය පරීක්ෂකවරුන්ගේ සංගමය සඳහන් කරනවා. රසායනාගාර ධාරිතාව ඉක්මවා යමින් ඇති බවත් මේ ඉතා බරපතල අනතුරක් බවත් සංගමයේ සභාපති උපුල් රෝහණ මහතා වැඩි දුරටත් කියා සිටියා. දැනට සිදු කරන අහඹු PCR පරීක්ෂණ වලින් 15ක් ආසාදිතයන් ලෙස හඳුනා ගන්නා බවත් ඒ මහතා පෙන්වා දෙනවා. මේ වෙනුවට ආසාදිතයන් සඳහා රෝහල්වල ඉඩකඩ නොමැති බවත් දින 5ක් හෝ 6ක් රෝගීන් නිවාසවල සිටින බවත් ඒ මහතා වැඩි දුරටත් සඳහන් කරනවා. ඇතැම් රෝගීන් රෝහල් ගත කිරීමට ගිලන් රත නොමැති කමින් නිවසේම මිය යන බවත් මෙම තත්වය යම් තරමකට හෝ පාලනය කිරීමට වහාම රට ලොක්ඩවුන් කළ යුතු බවත් ඔහු කියා තිබෙනවා. මේ වන් පුවත් ලදසෙනින් දැනගැනීම සඳහා වගතුක YouTube channel එක subscribe කර සීනුව බොත්තම ක්‍රියාත්මක කරන්න.